සුබ උදෑසනක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. දෙලොක් මහත්මයා ඇතුළු මවුන කණ්ඩායමට මම මේ අවස්ථාව ලබා දෙන පිළිබඳ මගේ හදපිරි සුරි මම පළමුවෙන් පුද කරනවා. අපි වැඩසටහනට යමු වුණොත් අද මගේ වැඩසටහනේ මාතෘකාව වන්නේ යෝග සහ හුස්ම. මෙය කලින් අපි 28 වෙනිදා වැඩසටහනේ මම සඳහන් කරා යෝග සහ හුස්ම අතර ඇති සම්බන්ධය. ඒ වැඩසටහන සහභාගී වුණ බොහෝ දෙනා මෙතන ඇති කියලා මම විශ්වාස කරනවා. එහිදී මම අත දක්වා යෝග සහ හුස්ම අතර ඇති සම්බන්ධය මොන වගේ එකක්ද කියන එක, එයින් පසු ශ්වසන අපිට කතරම් වැදගත් වෙනවද, හුස්ම ගැනීම කතරම් වැදගත් වෙනවද කියලා විග්‍රහය කරා. යෝග පිළිබඳ කෙටි හැඟිනීමකුත් ඒ අතරේ මම සිදු කරා. අවසාන වශයෙන් කෙටි යෝග ශ්වසන අභ්‍යාසයක් කපාලභාති නමින් ඇති දෙයක් අපි ඉදිරිපත් කරා. ඒ ඔබ විසින් ප්‍රගුණ කරනවා ඇති කියලා මම සිතනවා. එහෙම කරන අය සිටිනවා නම් බොහොම කැමැති දැනගන්න. එකවරකට වඩා එය ප්‍රගුණ කර ඇති කටි ඉන්නවා නම් මෙතන චැට් බොක්ස් එකේ Y අකුරු දෙකක් වගේ සඳහන් කරන්න. ඒකට කරන ප්‍රතිපදාව. දැන් අපි මේ වැඩසටහනට යමු. සංජීව මහත්මයා මයික් එක ඔන් කරන්න. හරි හරි. මූලික වශයෙන් මම අදහස් කරන්නේ යෝග සහ හුස්ම අතර ඇති මේ සහසම්බන්ධය තවදුරටත් විග්‍රහ කිරීමටයි. අපි දන්නවා එදා වැඩසටහනෙන් ඉදිරිපත් කරපු ආකාරයට මේ පටංජලි ඍෂිවරයා තමයි යෝග ග්‍රන්ථාරූඪ කරේ මේට අවුරුදු 1500කට පමණ ඉහතදී. නමුත් මේ යෝග ශාස්ත්‍රය යෝග විද්‍යාව කියන දේ ලෝකයට ලැබුණේ ඉන්දියානු රටින් හිමාල ආශ්‍රිතව අවුරුදු 5000කට වඩා ආශ්‍රිත වෙන විද්‍යාවක්. එතකොට මේ පටංජලි ඍෂිවරයා සඳහන් කළ තියෙනවා යෝග ග්‍රන්ථවල, වේද ග්‍රන්ථවල යෝග චිත්ත වෘත්ති නිරෝධ. එහි තේරුම එදා පැහැදිලි කරා. ඔබට මතක ඇති යෝග විසින් මනසේ විකරණය නවතාලයි. මනස හැසිරීම දරණඩු සහ කිසිම පාලනයකින් තොරව මේ ගමන් කරන මනස අපි යෝග ශාස්ත්‍රයේ සඳහන් වන අන්දමට මේ ප්‍රාණය තුළින් තමයි අපි පාලනය කරන්නේ. මොකද්ද මේ ප්‍රාණය කියන්නේ? ප්‍රාණය කියලා අපි අදහස් කරන්නේ අපට බාහිරින් අපි ලබා ගන්නා වාතය, ජලය, ආහාර සහ මේ හිරු රශ්මියෙන් එහෙම නැත්නම් විශ්ව ශක්තියෙන් අපි තුළට ලබා ගන්නා මෙම ශක්ති ප්‍රභේදයන් අප තුළ ජනනය කරගෙන විශේෂ ශක්ති ප්‍රභේදයන් විදිහට අපේ ජීවිතය පවත්වා ගැනීමට අපි උපයෝගී කරගන්නා මෙම ප්‍රාණය නිසි පරිදි කළමනාකරණය කිරීමෙන් තමයි අපේ මනස අපි කළමනා කරන්නේ. ඒ එම අදහස තමයි මෙතනින් අදහස් වෙන්නේ. ඒ කරන ක්‍රියාවලිය බොහෝ දුරට මේ ශ්වසන අභ්‍යාස මගින් තමයි කරන්නේ. එතකොට අපේ තුළට ගන්න හුස්ම පිළිබඳ වන අවබෝධයක් ඇතුව අපි හුස්ම අරගෙන එම හුස්මේ මෙවලමක් නැත්නම් ටූල් එකක් විදිහට පාවිච්චි කරලා මනසේ මේ විකරණේ නවත්වා ගැනීමට දක්වන මේ ක්‍රියාදාමය තමයි අපි ප්‍රාණයාම කියලා හඳුන්වන්නේ. අද මාතෘකාව ඇත්තරම ප්‍රාණයාම කියලා මේ හඳුන්වන්නේ එවැනි ක්‍රියාදාමයක්. අපි මූලික අදහස මේ සිහියෙන් හුස්ම ගන්න එක, සිහියෙන් යුතුව හුස්ම හෙළන එක. ඒක අපි නිවැරදිව කරනවාද? ඔබට ඔබේ ජීවිතයේ එදිනදා කටයුතු වලදී කුමන අවස්ථාවලදීද මේ හුස්ම නිවැරදිව ගන්නවද කියලා ඔබ නිරීක්ෂණය කරන්නේ? එහෙම නැත්නම් ඒ පිළිබඳ අවධානයක් දෙන්න තරයි. මේකට සිතලා බලන්න. සමහර විට ජීවිතයේ වැදගත් අවස්ථාවලදී ඔය නැකත් කටයුතු මේ වලදී සමහර විට හොඳ හුස්මක් අරගෙන ඒ වැඩියට පිවිසිනවා. එහෙම නැත්නම් කුඩා දරුවන් පාසල් යන කාලේ විභාගයකට පෙනී සිටින්න පෙර සමහර විට හුස්ම ගැනීම ප්‍රගුණ කරනවා. එහෙම නැත්නම් ක්‍රීඩක ක්‍රීඩිකාවක් තමන්ගේ තරඟ ඉසව්ව ආරම්භ කිරීමට මතෙන් හොඳ හුස්මක් දෙකක් අරගෙන තමයි කරන්නේ. ඒක ගොඩක් වැදගත් අපට. ඒක බොහොම හොඳයි. ඉතින් අපි තවදුරටත් මේ හුස්ම
මේ ගන්න ක්‍රමය නිවැරදිද කියන එක අපි විග්‍රහ කරන්නට ඕනේ. මොකද අපේ සමාජයේ ගොඩක් දෙනෙක් මේ හුස්ම නිවැරදිව ගන්න එක තේරුම් අරගෙන නැහැ. ඔයා මම එදත් සඳහන් කළා බොහොම අය ඉන්නවා අපි සමාජයේ මේ කුදු වෙලා යනවා. එහෙම නැත්නම් ශරීරයේ යම් කිසි ආබාධයක් වෙලා එහෙම නැත්නම් තමන් කරන කාර්යභාරය වෘත්තීමේ කඩේට නිසාම එහෙම තත්ත්වයට පත් වෙලා තිනවා. හොඳම උදාහරණය අද ඇත්තටම මේ කාලය තුළදී මේ බොහොම ළමයි අන්තර්ජාලය සමග මේ මේ කොම්පියුටර් ස්ක්‍රීන් එකක් එහෙම නැත්නම් ෆෝන් එකක ස්ක්‍රීන් එකක් ඉදිරියේ කටයුතු කරන නිසා ඉන්න ඉරියව වාඩි වෙලා සිටින ඉරියව වුණත් වෙනස් වෙනවා. බොහොම වෙලාවට දැන් මෙහෙම ඉන්නකොට මෙන්න මේ පොදු වෙලා බලන්නේ නේ. අපි ෆෝන් එකක් දිහා වුණත් මෙහෙම බලන්නේ මෙන්න මේ මේ ෆෝනේ. දැන් එහෙම බලනකොට ගොඩක් වෙලා ඉන්නකොට ඔබට පේනවා ඇති දැන් මමත් ඒක මේ බලනකොට මේ ටිකක් වෙලා යනකොට මේ බෙල්ල මේ ලොකු අතතියක් ඇති වෙනවා. ඒකට පැය ගණන් මේ සමාජ දාලා සමාජ සෝෂල් මීඩියා වල හරි වෙනත් කටයුතු වලට එහෙම නිරතලා ඉන්න අයට මේ බොහොම මේ අපහසුතා ඇති වෙන අන්තිමට මේ කශේරුකාවේ විට මේ සංකූලතාවත් ඇති වෙනවා. ඉතින් අපි මේ පිළිබඳ විශේෂ අවධානය අපි යොමු කරන්නේ. අනිත් එක කොවිඩ් වගේ වසංගත තත්ත්වයකදී ඇති වෙන මේ විශේෂ මේ වෛරස් ප්‍රභේද අපතුලට එනවා. ඒවා වළක්වා ගන්න අපි විශේෂ අවධානයක් අපි හුස්ම ගන්න ආකාරයේ අපි අවබෝධ කරගන්න ඕනේ. විශේෂයෙන්ම මේ මේ දවස්වල තියෙන මේ විවිධ ප්‍රභේද අප රට තුළ එනවා. ඒකම මේ පාවිච්චි කරන මේ මුවවැස්ම බොහොමින් අපට ඉවහල් වෙනවා. මේක ඇත්තටම අපට ලැබුණ ආශිර්වාදයක් කියලා අපි සඳහන් කරන්න ඕනේ. මොකද මේ රෝහල්වල සංඛ්‍යා ලේඛන අනුව මේ අදුම වගේ රෝහක හැදෙන සංඛ්‍යාව ගොඩක් අඩු වෙලා තියෙනවා. රයිට්. හොඳයි. දැන් මම අද මේ වැඩසටහනට යෝගාවලට අමතරව මූලාශ්‍ර කරගත්තා මෙන්න මේ ග්‍රන්ථය. මේ ග්‍රන්ථයේ මෑතකදී තමයි මේ එළිදැක්වුණේ. 2020 වසර ඔබට පෙනෙනවා නිව්යෝක් ටයිම්ස් සහ වොෂින්ටන් පෝස්ට් යන පුවත් සංග්‍රහවල සම්මානයට පාත්‍ර වුණ මේ පොත. දැන් මේ ඇමරිකානු විද්‍යා ලේඛකයෙක් ජේම්ස් නෙස්ටර් කියන මහත්මයා එතුමා කියනවා මෙම පොතේ මේ පොතේ මාතෘකාවන්නේ the new breath, the new science of a lost art. එම නැත්නම් මේ හුස්ම නැති වී ගිය දර්ශනයක නව විද්‍යාවක් කියන අපි හඳුනන්න පුළුවන්. මේ සිංහල තේරුම මේ මෙහි වැකියක් තියෙනවා. ඔබ කුමක් අනුභව කළත් පොතේ ව්‍යායාම වල යෙදුණත් ඔබට සිහින් සිල් රකිමු තරුණ ජවයෙන් පිරි සිල්ව තිබුණත් විතරම් ඥානාන්විත වුණත් හුස්ම නිවැරදිව ගත්තේ නැතිනම් ඒ කිසිවකින් පළක් නොවන බව. එනිසා අපිට බොහොම වැදගත් මොහු කියන දේ පොඩ්ඩක් තේරුම් ගන්න. මේ මේ පුද්ගලයා මේ වසර ගණනාවක් තිස්සේ ලෝකේ විවිධ රටවල් වලට ගිහින් බොහොම දුෂ්කර තැන් වලට ගිහින් විවිධ ආකාරයෙන් පරිශ්‍රණ පවත්වලා මේ හුස්ම රඳවා ගැනීමට හුස්ම වැඩි කර ගැනීමට හුස්ම සමග මිනිසුන්ගේ ක්‍රියාකාරීත්වයේ වෙනසක් එන්න නැත්නම් රෝගවල වෙනසක් ඇති කර ගන්නට පුළුවන්ද කියන පරිශ්‍රණ කටයුතු නිරතුරුව. ඔහු මේ ෆ්‍රී ඩයිවර් එහෙම නැත්නම් මේ කිමිදුම් කරුවෙක් විදිහට කටයුතු කරලා ඒ අත්දැකීමත් ලබාගෙන මේ පොත ලියලා තියෙන්නේ. ඔහු සඳහන් කරන ආකාරයට මේ අපේ හුස්ම ගැනීමේ සුළු වෙනස්කිරීමක් කිරීමෙන් අපිට ක්ෂණික ශක්ති ජනනයක් කරගන්න පුළුවන්. ඒ සඳහන් කරන්නේ මේ ජම්ප් ස්ටාර්ට් ඇත්ලටික් පර්ෆෝමන්ස්. අන්නේ විදිහට තමයි ඔය සඳහන් කරන්නේ. ඒ වැනි විශේෂ ශක්ති ජනනයක් හදිසිය අපිට අවශ්‍ය වෙලාවට ලබා ගන්න පුළුවන් දෙයක් මේ සුළු වෙනස් කිරීමක් කියන්නේ හුස්ම ගන්න ආකාරය. ඒ වගේම මේ අභ්‍යන්තර ඉන්ද්‍රිය සක්‍රිය කිරීමක්. එතකොට නිින්දෙන් ගෙරවීම අඩු කරනවා. එතකොට ඇදුම සහ ප්‍රතිශක්ති ඌනතා රෝග සුවපත් කිරීමට දැන් පැති කුඩේ සහ ඔටු කුඩේ දැන් මෙතන මේ පින්තූරේ සඳහන් වෙනවා ඔබට පෙනෙනවා ඇති මෙවැනි සංකූලතා නිවැරදි කිරීමටත් මේ ශ්වසන අභ්‍යාස ඔහු විසින් හඳුනාගත්. එම ඇත්තටම ඔහු කියන්නේ මේ යෝගා ආශ්‍රිතව ඇති ශ්වසන උපක්‍රම කියලා. දැන් මෙහි මෙහි ඔහු කරන විග්‍රහය ඔහු එන ගොඩාක් අතීතයට යනවා. බලන්න මේ හිස් කබල් කීපය ඔබට හඳුනා ගන්න පුළුවන්. සමහර විට ඔබේ මුතුන් මිත්තද නැහැ. මෙහි ඇත්තටම සඳහන් වෙන්නේ මේ අවුරුදු 10,000කට පමණ පෙර සිටි ආදි මානවකගේ යයි සැලකෙනෙහිද මේ මේ සාදාගත් මේ හිස් කබලක් මෙහි මේ මේ වෙනස පොඩ හඳුනා ගන්න. මොකද කියන්නේ මේ අපේ හුස්ම අපි ගන්න ප්‍රමාණය මේ වෙනසක් සිදුවීමට මේ මිනිස් පරිණාමය හේතු වෙලා තියෙනවා කියලා. දැන් මෙම
පළවෙනි ඉස්තබලේ නාසික කුහරේ බොහොම ලොකුවට තියෙනවා. ඊට පස්සේ අවුරුදු 5000කට පමණ පෙර වෙනකොට මේ මේ හැඩය ගොඩක් පහතට වැඩිලා තියෙනවා. දැන් අපි වර්තමාන මානවයා මෙතන මේ මේ පින්තූරේ වම්පතින් ඉන්න මෙතන ඊට කලින් හිටපු ආදි මානවයා නියන්දර්තාල්. ඔහුගේ මේ හිස් කබලේ බලන්න මේ මුවේ හොඳට දත් ටික හොඳට මේ හැඩ ගහලා තියෙනවා. දැන් මේ ඒ පින්තූරෙම තමයි මෙතන තියෙන්නේ. නමුත් අබ්ද මොකද වෙලා තියෙන්නේ? අපි බලන්න මේ 5400ක් වැනි විශේෂයන් සිටින මේ ශීරපායි ගණයේ සතුන් සිටින මේ ලෝකේ අපිත් ඇතුළුව දත් ටික හරියටම හොඳටම හැදිලා තියෙන්නේ බලන්න. මේ සතුන්ට ශීරපායි සතුන් යෝන්ගේ දත් ඇඳි දෙකම හොඳට වැඩිලා ලස්සනට නිර්මාණය වෙලා තියෙනවා. ඒ ඒ මගින් ඔවුන්ට මේ හුස්ම ගැනීමට ඉතා පහසු ආකාරයක් ඔවුන්ට තියෙනවා. කිසි ගැටලුවක් නැහැ. නමුත් අපට වෙලා තියෙන මොකද මේ කුඩා දරුවාගේ දත් පිහිටි ආකාරය හොඳට බලන්න. ඇයගේ දත් වර්ධනය වන්න ඉඩ නැහැ. ඉතින් දත් එක එක විදිහකට ඇති වෙනවා. මේ ක්‍රොකට් විදිහට මේ ගොඩක් ඇද විදිහට ඇදතිලා අන්තිමට මේ වැඩුණු පිරිමියෙකුගේ මේ වැනි මෙවැනි තත්වයකට අනාගතේ මේ මේ දරුවාගේ දත් ටික වැඩි වෙන්න පුළුවන්. මොකද මේ මුඛ කුහරේ ඉඩ පහසුකම් නැතිකම. නැවතත් මම මෙතෙන්ට ගියාම මේ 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 හිස් කබලේ මේ තියෙන ඉඩ හොඳට බලන්න. මේ හකුවට හොඳට වැඩිලා තියෙනවා. ශක්තිමත් වෙලා තියෙනවා. දැන් මේකට හේතුව දක්වන්නේ මොහු මේ අපි ගන්න ආහාරවල යම්කිසි බලපෑමක් තියෙනවා. දැන් අපි ගන්න ආහාර බලන්න. අපි පසුගිය අවුරුදු 400 500ක් ඇතුළත මිනිස්සු පරිභෝජනය කරන ආහාරවල වෙනස්කමක් ඇති වෙලා තියෙනවා. ඒ නිසා මේ හකුවට ශක්තියෙන් අඩු වෙලා. ඉතින් මේ බොහොම මුහුණු ඉදිරියට තිබුණ මේ ස්ට්‍රක්චර් එක සැකෙල්ල බොහොම අඩු වෙලා පැතලි බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා මේ හුස්ම ගැනීමට තියෙන ඉඩකඩ ඇහැරිලා තියෙනවා. මම නැවතත් අර පළවෙනි පින්තූරයට ගියොත් ඔයට තේරුම් ගන්න පුළුවන් මේ මෙතන මේ මේ කොටසේ හුස්ම අපිට තල්ලු කරන්න තියෙන මේ ඉඩකඩ බොහොම සීමිතයි. ඒ නිසා මේ හැමදේම අපිට බොහොම අවශ්‍යක් විදිහට තියෙනවා හොඳින් හුස්ම ගැනීම හැකියාව. නමුත් මෙතන පොඩ්ඩක් බලන්න මේ නාසික කුහරය හරි විශාලයි. මෙතන ඇත්තටම මේ ඇපල් කුඩා මධ්‍යම ප්‍රමාණයේ ඇපල් ගෙඩියක් දාන්න පුළුවන් තරම් ඉඩකඩ තියෙනවා. ඔහු ඒක සඳහන් කරනවා. දැන් විශේෂයෙන් ගත්තොත් අපි දිනක් තුල අපි මේ අපේ ඔය මේ මුඛයෙන් සහ නාසයෙන් මේ ද්වාර දෙක දොරවල් දෙක මේ දොරවල් දෙකෙන් තමයි අපි හැමදේම ඇතුළට දාගන්නේ අපි ශරීරේ. එහෙමද? ඉතින් මේ ආහාර මෙච්ච ප්‍රමාණයක් ගන්නවා කිලෝ එකක් දෙකක් එතකොට ද්‍රව ජාති මේ තවත් කිලෝ දෙක තුනක් එතකොට මේ කිලෝ 10ක් 20ක් අතර ප්‍රමාණයක් අපි වාතය ඇතුල් කරගන්නවා. මෙහෙම ඇතුල් කරන ගන්නකොට මේක ගන්න ක්‍රමය දැන් විශේෂයෙන් අපි හුස්ම ගැන අවධානය යොමු කරන්නේ අපි ගන්න හුස්ම බොහොම බරට ගන්නවද එහෙම නැත්නම් මේ මෘදුව ගන්නවද එහෙම නැත්නම් වේගවත්ව ගන්නවද ඉතාම මන්දගාමීව ගන්නවා නැත්නම් දිගු හුස්මද කෙටි හුස්මද නාසයෙන්ද මුඛයෙන්ද මේ ගන්න ආකාර නිසා අපේ මේ ශ්වසන පද්ධතියට ලැබෙන ඔක්සිජන් ප්‍රමාණය නැත්නම් වාතයේ කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය අඩු වැඩි වීමෙන් අපිට යම් යම් ආබාධ ඇති වෙන්න පුළුවන් දිගු කාලීනව ගන්නක් ක්‍රියාමාර්ග නිසා. දැන් මෙතනදී අපි තව පොඩ්ඩක් විග්‍රහ කරමු කොහොමද අපි ස්නානය කරන්නේ මේ ඩයිනකෝ කරන වැඩකට ඉස්සන්නේ අපි ඔබ ගොඩක් දුරට මේ මම නම් මගේ ජීවිතේ පළවෙනි අවුරුද්ද ඇත්තටම මම ස්නානය කරේ මේ ගමේ පිහිල්ලෙන් සීතල වතුර එහෙ උණු වතුර ඉන්නේ නැහැ. ඉතින් ඒ මේ පිහිල්ලෙන් නානකොට අපි පොඩ්ඩක් උපකල්පනය කරන ඔබ නාලේදී මේ වතුර සීතල. ඉතින් පිහිල්ලට ඔළුව අල්ලනකොට අපිට අපි ගොඩක් කරලා ඇඟ දරන දඬු කරගෙන මේ මේ උත්සාහ කරනවා වේගෙන් හුස්ම ගන්න. ඒ ක්‍රියාවේ වැරදි. මොකද එයින් වෙන්නේ තවදුරටත් මේ අපි මේ හුස්ම අපි ගන්න ප්‍රමාණය අඩු වෙන එක. දැන් එවැනි දැන් නාගරිකෝ නම් අපි උණු වතුර ස්නානය කරන නමුත් ඉතා වැදගත් අපි ස්නානය කරනකොට මේ හුස්ම පාලනය කරන්න. ඒ සම්බන්ධයෙන් විශේෂයෙන් අපි අවධානය යොමු කරොත් අපිට අපිට පුරුදු ඇති මේ කටින් පිඹලා මේ හොඳට ගල් පිඹලා හුස්ම එළියට වැඩියෙන් ප්‍රාශ්වාස කරලා කෙමින් මේ අපේ වතුර සමග ඇති වෙන උෂ්ණත්වයේ වෙනස් වීමත් අපි පාලනය කරගන්නවා. ඒවා අපි નિરાශයෙන් අපිට පුරුදු වෙන දේවල්. ඉන් පස්සේ අපි ගත්තොත් මේ ඇවිදිනකොට අපි හරි විදිහට හුස්ම ගන්නවා නෑ.
එතකොට මේ මම සඳහන් කරන්න කැමති විදමතා ව්‍යායාමයේ සිදු කරන අයත් හරි විදිහට හුස්ම ගන්නේ නැහැ. දැන් විශේෂයෙන් ඔය වෝකින් ට්‍රැක් එක එහෙම ඇවිදින අයට බොහොම ලේසි පළවෙනි පියවර හතර හුස්ම අරගෙන ඊළඟ පියවර හතර හුස්ම හෙලන්න. ඒ මගින් තමන්ගේ විඩාවක් දැනෙන්නේ වැඩි ප්‍රමාණයක් ශක්තිය අඩුවෙන් වැය වෙන්නේ ඒකම වැඩි දුරක් ඇවිදින්න පුළුවන්. ඒක සිහි බුද්ධියෙන් යුතුව හුස්ම ගත්තත් යෝග ශාස්ත්‍රයේ ඇත්තරම ඒ විදිහට තමයි නිර්මාණය කරන්නේ. දැන් ඔබ මම යෝජනා කරන අද මෙතන ඇති මේ මහල් ගොඩනැගිල්ලක වැඩ කරන අය අපිට පුරුදු වෙලා තියෙන ගිහිල්ලා විදුලි සෝපානයට ගිහිල්ලා කලබලෙන් ඇතුල් වෙලා සෝපානයෙන් ගියන. පළවෙනි තට්ටුවට යනවා සෝපානය පාවිච්චි කරන්න ඉන්න. මේක බොහොම මේ වැරදි දෙයක්. අපි නිරෝගිමත් ජාතියක් වීමට නම් අපේ කය වෙහෙසන්න ඕනේ. නැත්තම් මේ මුළු දවසම පුටුවක වාඩි වෙලා සිටින අයට ඒ ව්‍යායාම නැතුණාම ශ්වසන ආබාධ නිතරම ඇති වෙනවා. ඒ නිසා මම යෝජනා කරනවා ඔබ තුන්වෙනි තක්තිය සිටිනවනම් මේ ක්‍රමය අනුගමනය කරන්න. පළවෙනි පඩි දෙක ගන්න පඩි පෙළ යන්න. පළවෙනි පඩි දෙක හුස්ම ගන්න. ඊළඟ පඩි දෙක හුස්ම හෙලන්න. ඒ ආකාරයෙන් ගියාම ඔබට නිතරම කරනකොට පඩි පෙළ තුන්වෙනි තට්ටුව නෙවෙයි සමහරවිට පස්වෙනි තට්ටුවට වුණත් ඔබට වැඩි වෙහෙසක් නැතුව යන්න පුළුවන්. නිවැරදි ශ්වසන ක්‍රමය අනුගමනය කරන්න. නමුත් ගන්න ඕනේ නාසයෙන් හුස්ම ගන්න ඕනේ. අරගෙන කටි මුවෙන් හුස්ම පිට කරනවා. ඒක බොහොම වැදගත්. අපි දැන් සලකලා බලමු ඇයි මේ නාසයෙන් හුස්ම ගන්න එක මෙතර වැදගත්. අපි මුවෙන් හුස්ම ගන්නවද? ඔව් ගොඩක් මේ සංඛ්‍යාලේඛන තියෙනවා ගොඩක් ජනගහනේ 50% පමණ ප්‍රමාණයක් වැඩියෙන්ම හුස්ම ගන්න මේ මුව ආශ්‍රිත කට පාවිච්චි කරලා. එහෙම ගන්නකොට මොකද වෙන්නේ? ගන්න ප්‍රමාණය අඩු වෙනවා. මේ අපිට ලැබෙන ඔක්සිජන් ප්‍රමාණය හරි කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය අඩු වීමෙන් ශ්වසනය නිතර කිරීමෙන් වැඩි මේ වාර ගණනක් අපි හුස්ම ඉහළ පහළ හෙලනවා. එවැනි එමෙන් එමගින් ගොඩක් ආතතිය අපි ලක් කරගන්න. වාතතිය වගේම විඩාවකුත් ඇති වෙනවා. දැන් බලන්න මෙතන මේ සටහනේ අපි සඳහන් කරන්නේ මේ නාසයෙන් හුස්ම ගන්නකොට විශේෂ ක්‍රියාවලියක් සිදු වෙනවා. මම කලින් සඳහන් කරා ද නාසික කුහරය විශාලයි. එම අපි ගන්න හුස්ම නාසයට ඇතුළු වුණාම නාසයේ ලොකු ක්‍රියාවලියක් සිදු වෙනවා. මේ වාතය මේ පිරිසුදු කරනවා. ඊට පස්සේ උණුසුම් කරනවා. උණුසුම් කළා ඊට තෙතමන එකතු කරනවා. ඉන් පස්සේ තමයි පීඩනයක් ඇතිව ශ්වසනාලය ඔස්සේ පෙනහළු තුළට මේ තල්ලු කරන්නේ. එම නිවැරදි ක්‍රියාව ක්‍රමවේදයට හුස්ම ගත්තොත් ඇත්තරම මේ අපේ ශරීරයට ලබා ගන්න ඔක්සිජන් ප්‍රතිශතය 10%-15% වැඩි වෙනවා. තව විශේෂ කාර්යයක් සඳහන් කරන්න ඕනේ මේ නාසික කුහරයේ තියෙන ශ්වේෂ්ම පටකවල මේ විශේෂ රසායනික සංයෝගයක් නිපදිනවා. මේකට කියන්නේ නයිට්‍රික් ඔක්සයිඩ් කියලා. එම නයිට්‍රික් ඔක්සයිඩ් ප්‍රමාණය නයිට්‍රික් ඔක්සයිඩ් වලින් කරන්නේ මේ අපිට විශේෂයෙන් ඔය එන වෛරස් බැක්ටීරියා වලත් එක්ක මේ ගැටිලා ඒවා විනාශ කරන එක. ඉතින් බලන්න කොච්චර ලොකු දෙයක්ද මේ නාසයෙන් හුස්ම ගන්න එකෙන් වෙන්නේ කියලා. දැන් මුවින් හුස්ම ගන්නවා නම් ඒ දේ වෙන්නේ නැහැ. මොකද කල්ලේ උගුරට යනකම් මේ ඔය ශ්වේෂ්මල පටකවල මේ නයිට්‍රික් ඔක්සයිඩ් හැදෙන ක්‍රියාවලිය සිදු වෙන්නේ නැහැ මුවත. ඊට පස්සේ ආහාරනේ අපි මුවින් ගන්න අවශ්‍ය. ඒ නිසා නාසයෙන් හුස්ම ගන්න සිහි බුද්ධියෙන් හැම විටම උත්සාහ කරන්න. අපි තවදුරටත් මේක සඳහන් කරනකොට දැන් මේ මේ මේක මේ ප්‍රාණයාම වලත් අපි විශේෂයෙන් කරන දෙයක්. නමුත් මේ පුද්ගලයා මේක හඳුන්වලා තියෙනවා මේ හම් කිරීම. හම් කිරීම කියන්නේ මේ අපි දැන් මේ අපි ස්නානය කරන්න එහෙම ගියාම හොඳට මේ සින්දුවක් හම් කරනවානේ. දැන් අපි මේ දල වශයෙන් ගත්තොත් දැන් එහෙම කියනකොට දැන් මේ තොල් වහලානේ අපි ඒක නාසයෙන් අපි ගන්න හුස්ම මගින් කරන්නේ. බලන්න එහෙම කරනකොට මේ නාසික කුහරය හොඳට දෙදරන. ඒ ভাইබ්‍රේෂන් එක මගින් අර නයිට්‍රික් ඔක්සයිඩ් සැදීම උත්තේජනය වෙනවා. තවදුරටත් වැඩි වෙනවා. ඒ වැඩිවීම මගින් අපි ඇත්තම 15 ගුණකින් වැඩි වෙනවා කියලා මේ හොදලා තියෙනවා. ඉතින් බලන්න කොච්චර ලොකු ක්‍රියාවලියක්ද සිදුවෙන්නේ මේ වෛරස් සම්බන්ධයෙන් තියෙන ගැටලුව. දැන් අපි බලමු අපිට පුළුවන්ද මේ මේක කරන්න. දැන් මේකම සිදුන තව ක්‍රියාවලියක් තමයි නාසික හුස්ම ගන්නකොට වැඩි ප්‍රමාණයක් කාබන් ඩයොක්සයිඩ් පෙනහළු තුළට යනවා. 20% ක විතර ප්‍රමාණය වැඩි ප්‍රමාණය. අපි මේ කාබන් ඩයොක්සයිඩ් අමතක කරන්න හොඳ නැහැ. කාබන් ඩයොක්සයිඩ් අපේ මේ හැම සෛලයකම නිපදවන ප්‍රධාන අපද්‍රව්‍යය. එය
අප ශරීරය තුළ යම් ප්‍රමාණයකින් හොඳට තිබිය යුතුයි. ඉතින් අර මුවෙන් හුස්ම ගන්නකොට වැඩි ප්‍රමාණයක් කාබන් ඩයොක්සයිඩ් පිට වෙනකොට අපේ මේ ඇතුලේ කාබන් ඩයොක්සයිඩ් සමතුලිතතාවය අඩු වෙනවා. ඒ නිසා ඇත්තටම ඔක්සිජන් සෛල තුළට තල්ලු කිරීම වගේම ඊටත් වඩා වැදගත් ක්‍රියාවලියක් අපේ කාබන් ඩයොක්සයිඩ් සමතුලිතව තබා ගැනීම. ඉතින් අපි මේක කරන්නට පුළුවන්ද? ඔව්. දැන් බලන්න මේ මේ එතන මේ පින්තූරේ සිටින්නේ මේ සුංසු කියලා මම හිතන්නේ ඔබ අහලා ඇති මේ යුද උපක්‍රමශීලී පළවෙනියම මේ චීනයේ සිටි මහ ප්‍රඥෙක් ඔහු කියලා තියෙනවා a perfect man breathes as if he's not breathing. يعني හරි නියම පුරුෂයෙක් මේ හුස්ම ගන්න හුස්ම ගන්නවා කියලා නොතේරෙන තරමට. මේ තවදුරටත් සාක්ෂියක් මේ ජේම්ස් නෙස්ට විසින් සඳහන් කරනවා සමුරායි සොල්දාදු ජපානයේ සිටි සමුරායි සොල්දාදු ඔවුන් මේ ඔවුන්ගේ මේ අභ්‍යාසවලදී මේ විශේෂ මේ දෙනවා මේ අභ්‍යාස නාසයේ අගට මෙතන මේ කුරුළු පිහාටුවක් තියලා හුස්ම ගන්න ඕනේ කුරුළු පිහාටුව සෙලවෙන්නේ නැතිනම් බලන්න අපිට ඒක කරන්න පුළුවන් කියලා ඒ හුස්ම ඒ කුරුළු පිහාටුව සෙලවුනොත් ඔවුන් එම සමුරායි තත්ත්වෙන් අයින් කරනවා ඔවුන්ට සමුරායි කෙනෙක් වෙන්න බෑ ඉතින් එවැනි දේවල් අතීතයේ සිදු වෙලා තියෙනවා අපි බලමු මේ විද්‍යාත්මක පසුබිම විද්‍යාත්මක ක්‍රියාවලියකදී අපි ගන්න හුස්ම වාර ගණන අඩු වුණොත් ඇත්තටම අපි තුලට වැඩියෙන් කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණයක් එකතු වෙනවා වැඩියෙන් ඔක්සිජන් ඇතුළත් වෙනවා මෙම ක්‍රියාවලිය සිදු වෙන්න හොඳටම උදාහරණය ඔබ විසින් මේ කරන්නට පුළුවන් මේ සාමාන්‍යයෙන් අපි දන්නවා අපි මිනිත්තුවකට 18 වතාවක් විතර හුස්ම ගන්නවා ඒ ගන්න ප්‍රමාණය අඩු කරන්න ගන්න වාර ගණන 18ක් ගන්න එක හයකට වගේ ඒක කරන්නට පුළුවන් ඔය ප්‍රාණයාම මේ ව්‍යායාම වල ඒ ගන්නකොට ඔක්සිජන් සැචුරේෂන් එක ගොඩක් හොඳට පවතිනවා ඒකම කාබන් ඩයොක්සයිඩ් 125ක පමණ ප්‍රමාණයක් අපේ ශරීරයට ඇතුළත් වෙනවා මේ කිරීමට සාමාන්‍යයෙන් හුස්ම විවේකීව සිටින අවස්ථාවකදී ප්‍රයෝජනට ගන්න පුළුවන් මෙන් ගන්නකොට තවත් දුරටත් සිදු වෙනවා මේ හොඳට මේ නාසයෙන් හුස්ම ගන්න හැට මේ නයිට්‍රික් ඔක්සයිඩ් වැඩි වෙන එකම ඔක්සිජන් ශරීර තුළට හොඳට අවශෝෂණය වෙමින් තමන්ගේ තියෙන මේ ඇත්තම මේ ප්‍රාණය කියන්නේ මේ අපේ බැටරිය වගේ කාර් එක බැටරි එකක් වගේ. ඉතින් මේ බැටරිය හොඳට charge වෙනවා. ඒතකොට මුළු දවස තිස්සෙම ක්‍රියාශීලී සිටීමට මේ ගොඩක් ඉවහල් වෙනවා. ඒකම දැන් ඔබ මගෙන් අහන්නට පුළුවන්. ඉතින් මේ හැම වෙලෙම මෙහෙම හුස්ම ගන්න අමාරුනේ. අපි වැඩක් කරන්න ගියාම හොඳට ශක්තිය අවශ්‍ය වෙනවා. දිගු හුස්ම ගන්න. ඔව්. ශක්තිය මේ හදිසිය ලබා ගන්න අවශ්‍යතාවය ඇති වෙනකොට දිගු හුස්මක් ගන්න පුළුවන්. ඒ ගන්න එකත් નિවර්ධිව අරගන්න ඕනේ. අරගෙන වැඩියෙන් හුස්ම හෙලන්න ඕනේ. අපිට වැඩියෙන් අපි අවධානය යොමු කරන්නේ ප්‍රාශ්වාසය. මේ හුස්ම හරි විදිහට ගත්තේ නැති අන්තිමට මේ තත්ත්වයට තමයි පත් වෙන්නේ. බලන්න ICU unit වල දැන් පෞගේ කාලේ මේ ඉන්දියාවේම තිබුණා මේ ඔක්සිජන් හිඟයක් නේ. ඔක්සිජන් නිල සිංගමන යන්නට වුණා මිනිස්සුන්ට නේ. රටේ මේ ලෝකයේ සිටි මහා ධනවතුන් අන්තිමට ඔක්සිජන් බිඳුවක් තමන් තුලට ලබා ගැනීම තමන් විසින් ලබා ගැනීම තියෙන අපහසුතාවය නිසා අන්තිමට මෙලොවෙන් සමුගත්තා. ඒ නිසා මෙවැනි දැන් අපිට පේන තීරේ මේ බෝ නොවෙන සහ මානසික ව්‍යාධීන් ගොඩක් මෙතන සඳහන් වෙලා තියෙනවා. රයිට් ඇදුම මේ වියවැඩියාව පිළිකා අධිරුධිර පීඩනය හෘදය ආබාධ සහ මානසික ආබාධ මේ විෂාදය ડિප්‍රෙෂන් වගේ තත්ත්ව තියෙනවා. දැන් මෙම තත්ත්ව ඇත්තටම අඩු කරගන්න එහෙම නැත්නම් සම්පූර්ණයෙන් සුවපත් කරගන්නට ගොඩාක්ම විවහල් වෙනවා මේ ප්‍රාණයාම. ප්‍රාණයාම මේ සිටින්නේ මේ යෝගී මේ යෝගාචාර්යවරයෙක් විශ්වදේවන්ද ස්වාමී බොහොම තරුණ කාලේ ගත්ත පින්තූර බලන්න මේ ප්‍රාණයාම නිවැරදිව කිරීමෙන් මනස ශරීරයේ ලිහිලණය පෙනහරවල සාධාරණ වැඩි කරගන්න ආතතිය සමනය කරගන්න සුව නින්දකට හේතු වෙන ආහාර දිරවීම හොඳට සිදු වෙනවා ඉහත රෝග අබාධ සිදු වෙනවා අපි දැන් කෙටි ව්‍යායාමයක් කරමු මේ අම්සා මිනිත්තුවේ ඔබට පුළුවන් නම් පහසු විදිහට වාඩි වෙලා මේ අපිට කරන්න තියෙන්නේ පළවෙනිම හුස්ම හෙළලා දැන් නාසයේ ආබාධ දින ඇයට මෙන්න මේක කරන්න පුළුවන් අනිත් සෑම දිනකට මේ හොඳට හුස්මක් 1 2 3 4 විදිහට අරගෙන තප්පර 8ක් හුස්ම රඳවලා නැවත තප්පර 8කින් හුස්ම ඉවත් කරන ඒ ක්‍රියාවලිය කරලා බලන්න පහසෙන් ඉන්නෝනේ වෙහෙස සහැල්ලු කරගෙන දැන් මෙම ක්‍රියාවලිය ඔබ කැමති වෙලාවට පුළුවන් ලාක් කරන්න මගින්
අන්තිමට ප්‍රතිඵලය ඇත්තටම අපිට දීර්ඝායුෂ ලැබුණා. දීර්ඝායුෂ ලැබුණා. ඉතින් අපේ දනාරම සුඛී දීර්ඝායු හෝ භව කියලා මම ප්‍රාර්ථනා කරනවා. පසු විමුරන් තුළින් නැවතත් විග්‍රහ කරන්නට අවශ්‍ය දෙයක් තියෙනවා නම් මම දැනගන්න අසස්සි කියන සමිට ස්තුති. සුබදාසනක් වේවා සියලු දෙනාටම. ඉතාම වැදගත් කරුණු ගණනාවක් සංජීව රත්නායක මහත්මයා අරගෙන ආවේ. මේක ඇත්තටම අපි අපේ ජීවිතේට එකතු කරගමු කියලා මම යෝජනා කරනවා. ඒ වගේම අර ඉතාම වැදගත් කරුණක් ඔබතුමා කිව්වේ අර මේ නයිට්‍රස් ඔක්සයිඩ් වලින් අපේ ශරීරයට ඇතුළු වන වෛරස් බැක්ටීරියා විනාශ කරනවා කියන එක අපි ඇත්තටම විශේෂයෙන් එකතු කරගත යුතු දෙයක්. අර හම් කිරීම, සද්දයක් නිකුත් කිරීම, කට හුස්ම ගන්නවත් එක්කම පිට කරනවත් එක්ක මේක අපිට විශේෂයෙන්ම හුස්ම පිට කිරීමේදී අපිට කරන්න පුළුවන් වගේ දෙයක් ඔබතුමා පෙන්නවා වගේ ඒක ඇත්තටම අපි එකතු කරගමු. ඒ තුලින් මම හිතන්නේ නිරෝගීකමට ඒක දායදයක් වෙයි. ඒ වගේම අර ගැඹුරු හුස්ම සහ විනාඩි 5කට සැරයක් ඇත්තටම අපිට ගැඹුරින් හුස්මක් ගන්න පුළුවන් නම් මේ මොහොතට එන්න පුළුවන්. අපි සිහිය අරගෙන බලන්න පුළුවන් මේ මොහොතේ මම අවශ්‍ය දේද අනවශ්‍ය දේද කරන්න. ඉතින් මේ හුස්මත් සමග අපි මේ මොහොතට එන්න පුළුවන් නම් ඉතාම වටිනවා. ස්තුති සියලු දෙනාටම. සුබ දවසක්. සංජය මහත්තයා අපි දැනුවත් කර ප්‍රාණයාම ගැන මොකද ඒක අපි මට හිතනවා අපි උස්ම ගන්න වාරයට වඩා අපි ඒක හෝල් කරගෙන ඉන්න ප්‍රමාණය මත තමයි ඒක අර ඔක්සිජන් වැඩිපුර අපේ ඇඟ ඇතුළට පුරා ගන්න කියලා. ප්‍රශ්නයක් වගේ මට මේ මතක් වුණේ දැන් අපි අර උස්ම අරගෙන ඊට පස්සේ ඒක අපි හෝල් කරලා ඒක කොච්චර වාර ගණක් කරන්න සුදුසුද එහෙම කාලයක් තියනවද ඒකට? ඔව් මොදිද මහත්ම, ඇත්තටම මේ මේ ප්‍රාණයාම කියන මේ ව්‍යායාමයේ පිළිද ගොඩාක් තියෙනවා. ඇත්තටම අලුතෙන් සුවාගත්තේවත් තියෙනවා. නමුත් යෝග ශාස්ත්‍රයේ මූලික පදනම වෙලා තියෙන්නේ මේ එකට හතරට දෙකට එක හතර දෙක කියන අනුපාතය. ඔබට කැමති නම් ලියා ගන්නත් පුළුවන්. ඒ අනුපාතයට ඕනෑම ප්‍රමාණයට ගන්න පුළුවන්. නමුත් අපි යෝගාවල අපි නිර්දේශ කරන්නේ තප්පර හතරක්. ඒ කියන්නේ එක දෙක තුන හතර. ඒ කියන්නේ හුස්ම ගන්න එක ආශ්වාසය හතරකට කරලා ඊට පස්සේ එහි හතර ගුණයක්. ඒ කියන්නේ 16ක් රඳවර. ඊට පස්සේ දෙගුණයක්. 8කට හුස්ම පිට කරනවා. ඒ පිට කරන ක්‍රමවේදයක් තියෙනවා. මම අද ඒක පැහැදිලි කරන්නට ගියේ නැහැ. මොකද මොළුගා පන්තියක විශේෂ අවධානයක් යොමු කරලා කරන්න ඕනද මේ නාසය හරි විදිහට වහගන්න. මේ ඔබ ඇත්තටම මේ අවස්ථාවේ මම ප්‍රයෝජන කරගෙන මම කියලා දෙන්න මේ දකුණු අත අරගෙන දබරැඟිල්ලයි මේ මැදැඟිල්ලයි එහෙම කියලා. හරි, පළමුවෙන් හොඳ හුස්මක් අරගෙන හුස්ම හෙළලා දකුණු නාසය වසලා වම් නාසයෙන් හුස්ම ගන්න. පළවෙනිින් කරන්න ඕනේ හුස්ම හොඳට අයින් කරන්න. ඊට පස්සේ මේ වම් පැත්තෙන් හුස්ම අරගෙන එක දෙක තුන හතර විදිහට අරගෙන අර නාස්පුඩු දෙකම හොඳට ගොඩක් තද කරන්න නැතුව වහලා 16ක් කවුන්ට් කරලා වම් පැත්ත ඕපන් කරලා 8කට පිට කරන්න. ඒ මේ ක්‍රියාවලිය සම්පූර්ණ වෙන්නේ තවත් මේ පැත්තෙන් දකුණු පැත්තෙන් අයින් කරනවා. දකුණු පැත්තෙන් ආව නැවතත් හුස්ම හතරක් අරගෙන රඳවන 16ක් 8කට වම් පැත්තෙන් පිට කරනවා. එතකොට ඒක එක චක්‍රයක් විදිහට තමයි ගන්නෙ. එතන අපිට දීලා තියෙන උපදේශනෝ 1ට 4ට 2ට අනුපාතයෙන් තමයි කරන්නේ. ඒක වැඩි දියුණු කරගන්නට පුළුවන්. අපි 5ක් කියලා ගත්තොත් 5 වරක් 4 20ක් රඳවනවා. එතකොට 10ක් පිට කරනවා. දැන් ඔය ක්‍රමයේ දිගට මේ යනකොට මොදිත් මහත්තයා කියපු කාරණේ හරිම නිවැරදි. රඳවා ගන්නේ කාලයෙන් ඇත්තටම ගොඩක් අපි අවධානය හුස්මට යොමු කරන අවධානය හුස්මට පමණ නෙවෙයි. මේ මෙතන තියෙන මේ අජින චක්‍ර කියලා එක ඒ තුන්වෙනි හැ කියලා අපි
දවසින් හඳුන්වන ඒ චක්‍රයට අවධානය යොමු කරලා මේ අවධානය සිටීම භාවනාමය අභ්‍යාසය. මම හිතනවා මම පැහැදිලි කරා කියලා. ස්තුතියි. प्राणायाम सातुटुईनाटमेकुकूल भूमि स्तुति रत्न महत्यार शुभदवसा शुभ उदयनाट हम गनी अपे जीवित अब पटांगत्वसान मे मेक हरिकार अपे जीवित अभी अभी लभ्यतीन प्रधानमदायादे प्रतीक्षेपर वगैन एक निकम वेटेन हूस्म यह अभी मेकता पुड हूस्म का नमार कल्पना कर मट अद्दुम मे वा प्रश्न मुखर इनकूट अभी मेकन उन्नी अरे निका लभन अभी इच्छा सलका महिता एक विलाती अभी नमूत अभी अवधान यम खल युतम कार्यक्रम मे उम गनी विशेष संजीव महात्मा की वे विनाडी दीपार उम गई दीर्घायुष लो अभी हुस्मी हुस्म वेटेन वेटेन वेने वेडक्ती केटी हुस्म गुट अपे रुदिर आम्लिक वेनो दीर्घ उष्म गण रुदिर बाष्मिक वेनो दीर्घ उष्मा अब दीर्घ उष्मा ऑटोमेटिकली गेन इतकोट अरे आम्लिक वे रुद्रे बाष्मिक पत्ते अरे कोप वे नव तीन ऐना मे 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 मुहूर्ते हित हिटवा गणीन हिता वेद अभी अरे द्वेश आगेन तब कि प्रश्न कति कर इन विलावे तम मे कटी उष्म गेन अभी मे मुहूर्ते जीवत्ते अब मंगिता मे दीर्घ उष्म गांड गुलवा संजय महात्मा मांगते नाइट्रिक ऑक्साइड गणकीपत वेदगा बिलावतीन अट्टी अड़ी कथा मे नाइट्रिक ऑक्साइड की रखी अत्र अणु अटे मे विद्या तुंदनी वागण मे अपे दमनी वाले अतुले शैल बीतना एंडोतीलियम की कुटसे एक स्वभाव निष्पादनो नाइट्रिक ऑक्साइड मेक अपे मे स्ट्रोक हार्ट अटैक वगैरह अतिवेन्दी संभाविता रुदिर कटियाव तेग दीयकर बोल हकिया मे नाइट्रिक ऑक्साइड वाले तीयन इवर मजता अब मे दिन नहाय अतुत मेक सिद्धवेन नास्कूरे इतम वेदगा नाइट्रिक ऑक्साइड नतिवीमसा तमाइ अब कोलेस्ट्रॉल प्रश्न मून दिन लाती है ऐना मैं उसमें क्या नहीं मतलब मैं कोलेस्ट्रॉल वाला तीसरे तो मत्ती है ना कि ना क्या मटर देने हितों मांगे ने होवेला बाल नो मीट वासे वो मत मिस्त्री संजय मात में हमें कथा वाटर सुबह दर्शन किया मैं संजय पत्नी के मात में मैं हम पिंकी ना अब तुम्हारे में इधर तरह सरहान लासन लगा करा मंगेतने में
හරිම අර්ථවත් අදට සරහනත් ටිකක් කියලා දුන්නට ඒක බොහොම හිතට වදින විදිහට කියලා දුන්නා ඉතින් අපි අර මහුණ මේ වැඩසටහනේ අපි බලාපොරොත්තු වෙන්නේ ওই දේ කියන්නේ අනිවාර්යයෙන්ම දවසක් මහුණ වැඩසටහනට ආවම ඒ මතක සිටින දෙයක් අපිට ජීවිතේ වැදගත් දෙයක් ලබා ගන්න එක ඉතින් මේ මම පොඩ්ඩක් දෙයක් අහන්න කැමතියි දැන් අපි මම හරි එක්සයිස් කරන වෙලාවට නිකන් ඒ වෙලාවට කොහොමද එන හයියෙන් හයියෙන් හුස්ම ගන්න වෙනවනේ ඔටෝම එතකොට ඒ වෙලාවට කොහොමද මේක පාවිච්චි කරන්නේ ඔව් බන්දුළු මහත්තයා වැදගත් ප්‍රශ්නයක් ඔය ශාරීරික අභ්‍යාස වල යෙදෙනකොට වේගෙන් හුස්ම ගන්න වෙනවා මොකද වේ අපිට වැඩිපුර ඔක්සිජන් අවශ්‍ය වෙන නිසා ඒ හැම වෙලාවෙම ඇත්තටම නාසය තමයි පාවිච්චි කරන්නේ හුස්ම හෙලන එක කටින් පිට කරාට කමක් නැහැ අර කටින් ගන්න හුස්ම ගන්න ගත්තොත් වෙන්නේ අර චෙටි හුස්මෙන් එන්නේ අඩු ඔක්සිජන් ප්‍රමාණයක් එනවා එතකොට මේ සයිලවලට යන ඔක්සිජන් ප්‍රමාණය අඩු වෙනවා මේක ඇත්තටම මේ කටින් විතරම මේක අපිට දැන් මේ මොහොතේ උනත් කරලා බලන්න පුළුවන් 10 පතාවක් විතර කියලා අරගත්තාම ඒක විනාඩි 10ක් විතර එක දිගට කරොත් තේරෙයි මේ ඇඟිලි මේ ටින්ග්ලිං වෙනවා එතකොට මේ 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 පණ නැති ගතිය එනවා ඒක මොකද මේ මේ රුධිර මේ ඔක්සිජන් ප්‍රමාණය ශරීරේ මේ අගට හැම යන්නේ නැහැ නැති වුණාම ඒක පණ නැති වෙනවා ඇත්තට ඒ අපි ගන්න ඔක්සිජන් අපි වියදම් කරන්නේ අභ්‍යාස වලට එතකොට ශරීරේ අනෙක් සෑම සෛලවලටම ලැබෙන ඔක්සිජන් ප්‍රමාණය වැඩි වෙනවා කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණයත් සමතුලිතේ අඩු වෙනවා ඒ නිසා මේ ව්‍යායාම කරනකොට විශේෂයෙන් ඒක සිහිබුද්ධියෙන් කරන්න. දැන් අලුතෙන් මම ළඟදිත් අර ඇමරිකන් මේ වැඩසටහනකට ගියා මේ මේ ගොඩාක් මේ ඒ පුද්ගලයා බොහොම සාර්ථක පුද්ගලයා මේ ලක්ෂ්‍යානි විරේෂ් ලක්ෂ්‍යානි මයින්ඩ් වැලි මේ සමුනේ සභාපති. ඔහු අවුරුදු ගණනාවක් කරපු මේ කිසිම ව්‍යායාම වලින් ප්‍රතිඵලයක් ලැබිලා නැහැ අන්තිමට කරලා තියෙන්නේ මේ අර ශ්වසන අභ්‍යාසයේ එක යන ශාරීරික ව්‍යායාම එක හුස්මත් එක්ක ඔහු ශරීරයේ මේ අභ්‍යාසය යෙදෙනකොට බොහොම ප්‍රතිලාභ ලැබෙනවා. උත්තරේ පැහැදිලිනේ. ඔව් බොහොම ස්තුතියි වන්දි. ඇත්තටම මේ වුණු වෙන්න පුළුවන් නම් මේ මම විශේෂ අනිත් යෝජනාව පරිපල නගින එක මම ඒක යෝජනාවක් කරානේ මම තවත් යෝජනා කරන්න කැමති හැමදාම මවුනා වලට වාඩි වෙනකොට පුළුවන් නම් මේක ප්‍රැක්ටිස් කරන්න මේ ක්‍රියාදාම තත්පර 4ක් හුස්ම ගන්න ඒ කියන්නේ කවුන්ට් 4ක හුස්ම ගන්න කවුන්ට් 8ක් තියාගත්තා එහෙම නැත්නම් 4ක් වුණත් කමන තියාගෙන මේක ඇත්තටම මේ නාඩි චෝදන කියලා කියන්නේ නාඩි චෝදන ක්‍රියාදාම ප්‍රාණයාම මේ එක්සර්සයිස් එක ඒක පහසුදින් වාඩි වෙලා කරන්න පුළුවන්. සාමාන්‍ය බස් එකේ හිටගෙන යනකොට වුණත් කරන්න පුළුවන් පොඩ්ඩක් ඇස් දෙක පියාගෙන ඒක පිළිබඳ අවධානය යොමු කරගෙන හුස්ම ගන්න එක පාලනය කරන්න. ගන්න ප්‍රමාණයට වඩා දෙගුණයක් පිට කරොත් හොඳයි. මම සාමාන්‍යයෙන් තැන්පත් වෙලා ඉන්න නම් ඕන වෙලාවක කරන්න. මේ ඒක හැමදේම ප්‍රාණයාම ප්‍රභේදය.